iPhone කියලා පිළිගන්නවා අදත් SL සඳස් YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ Infinix Hot 11 Play කියන smartphone එක ගැන. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන මෙන්න මේ smartphone එකේ තියෙන features මොනවද? සහ මේ smartphone එක මොන වගේ කටේ දදගත් වෙන්නේ සහ මේ smartphone එක ගැන හැමදේම අද මේ වීඩියෝ එකේ අපි කතා කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් SL සඳස් YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන කොට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell notification icon එක click කරලා channel එක subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් අපි මුලින්ම box එක ගැන කතා කරොත් අපිට මේ විදිහේ green color box එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ green color box එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා Infinix Hot 11 Play කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ box එකේ back එක බලා ගන්න පුළුවන් වෙනවා මේ smartphone එකේ main key features ටික. ඉතින් box එක unbox කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ device එක. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා dollar note එකක්. ඉතින් මේක fake එකක්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා sim ejecting tool එක. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා silicon back cover එක, micro USB cable එක සහ 10 watt charge එකක්. ඉතින් අපිට headset එක නම් include වෙනවා බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් රුපියල් 39990කට මොන වගේ දේවල් කිහිපයක් තමයි අපිට මෙන්න මේ smartphone එකේ box එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මුලින්ම මෙන්න මේ smartphone එකේ design එක ගැන කතා කරොත් මෙන්න මේ smartphone එකේ design එකට නම් මම මාරම කැමතියි. මොකද මෙන්න මේ smartphone එකේ design එකේ back එක light එකට reflect වෙනකොට අමුතුම design එකක් යනවාට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් එතකොට අපේ smartphone එකේ back එකට අමුතුම look එකක් දෙනවාට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයා ටිකක් අලුත් විදියට unique design එකක් තියෙන smartphone එක back එකක් හොයනවා නම් මම හිතනවා ඔයාලට මේ smartphone එක ගොඩක් හොඳ option එකක් වෙයි කියලා. ඒ වගේම මෙන්න මේ smartphone එකේ button and ports ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ smartphone එකේ යටින් බලා ගන්න පුළුවන් වෙනවා 3.5mm audio port එක සහ micro USB port එක, microphone එක. side එකෙන් බලා ගන්න පුළුවන් වෙනවා power key එක සහ volume rock එක. සහ අපිට එහා පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ smartphone එකේ dedicated slot එක. ඉතින් අපිට මේකට nano sim දෙකක් දාලා micro USB card එකක් දාලා මේක පාවිච්චි කරන්න පුළුවන්. සහ ඒ වගේම මේ smartphone එකේ උඩින් අපිට secondary noise cancellation microphone එක නම් කිසිසේත්ම බලා ගැනීමේ හැකියාවක් තිබෙන්නේ නැහැ. ඒ වගේම මෙන්න මේ smartphone එකේ අපි display එක ගැන කතා කරොත් මෙන්න මේ smartphone එකේ display එක නම් ටිකක් ලොකු display එකක්. ඉතින් ඒක නිසා ගොඩක් අපි film එකක් බලනකොට game එකක් ගහනකොට අපිට මෙන්න මේ smartphone එකේ display එක හරහා ගොඩක් හොඳ detail සහිතව අපිට බලා ගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් අපිට මෙන්න මේ smartphone එකේ display විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ අඟල් 6.82ක HD+ IPS LCD panel එක. ඒ වගේම අපිට මේකේ 90.66ක screen to body ratio කුත් අපිට මෙන්න මේ smartphone එකේ බලා ගන්න පුළුවන් වෙනවා. සහ ඒ වගේම අපිට 263ක PPI density එකකුත් අපිට මෙන්න මේ smartphone එකේ display එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම මෙන්න මේ smartphone එකේ display එකේ brightness level එක ගැන කතා කරනකොට 440ක nits අගයක් තියෙන නිසා ගොඩක් හොඳ brightness level එකක් අපිට මේ smartphone එකේ display එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒක නිසා outdoor උනත් කිසිම ප්‍රශ්නයක් නැතුව මේ smartphone එකේ brightness level එක කිසිම අවුලක් නැතුව පාවිච්චි කරගැනීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ smartphone එකේ මම කියවනේ display එක ටිකක් ලොකුයි කියලා. ඉතින් මේක නිසා අපේ smartphone එකෙන් film එකක් බලනකොට black bars නැතුව අපිට මේ smartphone එකේ films බලා ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම තමයි game එකක් වුණත් play කරනකොට කිසිම අවුලක් නැතුව ගොඩක් ලොකු area එකක් cover වෙන විදිහට අපිට මෙන්න මේ smartphone එකේ display එක හරහා බලා ගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් මම කිව්ව විදිහට මේ smartphone එකේ display එක ටිකක් ලොකුයි. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් මෙන්න මේ smartphone එකේ battery එකත් ටිකක් ලොකු වෙන්න ඕනේ. ඉතින් අපි මෙන්න මේ smartphone එකේ battery එක ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ smartphone එකේ milliampere hour 6000ක battery එකක්. හැබැයි මේකේ අවුලකට තියෙන්නේ මෙන්න මේ smartphone එකේ අපිට කිසිම fast charging option එකක් නම් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. කෙලින්ම 10 watt charge එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් උනේ. ඉතින් ඒක නිසා මේ smartphone එක charge කරන්න නම් ටිකක් වෙලා යයි. ඒ වගේම තමයි මෙන්න මේ smartphone එකේ battery එක බහින්නත් සෑහෙන්න වෙලා යයි. මොකද මෙන්න මේ smartphone එකේ මේගොල්ලෝ මෙයාලගේ website එකේ නම් සඳහන් කරලා තියෙන්නේ අපිට ආසන්න වශයෙන් games play කරනකොට ආසන්න වශයෙන් පැය 16ක් games play කරගැනීමේ හැකියාව තිබෙනවා කියලා. පැය 16ක් කෙසේ වෙතත් පැය 10ක් විතර අපිට මෙන්න මේ smartphone එකෙන් කිසිම අවුලක් නැතුව games play කරගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් මේ කාලේ හැටියට මේ price range එකට මෙන්න මේ smartphone එකේ ආසන්න වශයෙන් පැය 10ක් කියන්නේ ගොඩක් ලොකු ප්‍රමාණයක්. ඉතින් පැය 10ක් screen එක on කරලා තියනවා කියන්නේ ඒකත් ගොඩක්ම ලොකු දෙයක් කියන්න පුළුවන්. ඉතින් ඒක නිසා මෙන්න මේ smartphone එකේ පැය 10ක් අපිට මේ smartphone එකෙන් games වගේම game play කරගන්න පුළුවන් කියන්නේ ගොඩක්ම හොඳ option එකක් කියන්න පුළුවන්. ඉතින් ටිකක් ලොකු display එකක් තියෙන. ඒ වගේම ටිකක් ලොකු battery එකකුත් තියෙන. ඒ වගේම ගොඩක්ම ලස්සන unique විදිහට design කරපු design එකක් තියෙන smartphone එකේ specifications ගැන
කතා නොකරම බෑනේ. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අපි ස්පෙસિෆිකේෂන්ස් ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ 4GB RAM එකක් සහ 64GB ඉන්ටර්නෙට් ස්ටෝරේජ් එකක්. ඉතින් ඔයාලට SD කාඩ් එකක් පාවිච්චි කරලා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ස්ටෝරේජ් එක වැඩි කර ගැනීමේ හැකියාව තිබෙනවා. විශේෂම කාරණාව තමයි අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ MediaTek Helio G35 කියන 12nm octa-core CPU එක තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මම හිතනවා මෙන්න මේ price range එකට මෙන්න මේ ඇවිල්ලා තියෙන specifications නම් ප්‍රමාණවත්. මොකද අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අපි normally social media පාවිච්චි කරන්න සහ ඒ වගේම සාමාන්‍ය විදිහට games play කරන්න, ඒ වගේම film එකක් බලන්න, මේ වගේ දේවල් වලට, ඒ වගේම online class එකක් වගේ යන්න, මේ වගේ දේවල් වලට නම් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ කියන්න වරදක් නැහැ. ඒ වගේ දේවල් වලට ස්මාර්ට්ෆෝන් එකක් හොයනවා නම් මේ වගේ price range එකට මම හිතනවා මේ ස්මාර්ට්ෆෝන් එකට ගොඩක් මොද ඔප්ෂන් එකක් වෙයි කියලා. ඉතින් ඒ වගේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අපි කැමරා සෙටප් එක ගැන කතා කරොත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට බැලුම්ට නම් බලා ගන්න පුළුවන් ඉන්නේ කැමරා 4ක සෙටප් එකක්. ඒ කොහොමවත් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ ඩුවල් කැමරා සෙටප් එකක්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට මේන් කැමරා එක විදිහට මෙගාපික්සල් 13ක මේන් කැමරා එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම අපිට උඩින් බලා ගන්න පුළුවන් වෙනවා AI depth කැමරා එක. ඉතින් මේකෙන් තමයි පෝර්ට්‍රේට් වගේ දේවල් කැප්චර් කරන්නේ. ඒ වගේම අපි ටිකක් ලං වෙලා බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා dual camera design by Infinix කියලා. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ flash light එකස් LEDs 4කින් සමන්විත වෙලා තියෙන නිසා ගොඩක් හොඳ එළියකුත් අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ flash light එකේ බලා ගැනීමේ හැකියාව තිබෙනවා. වගේම selfie camera එකට ආවොත් megapixel 8ක selfie camera එකකුත් අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ selfie camera එකටත් flash light එකක් එනවා. කැමරාව ගැන කතා කරොත් ලොකු දෙයක් බලාපොරොත්තු වෙන්න එපා. entry level කැමරාවක් ගත්තාම entry level විදිහට මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරාව නම් ගොඩක්ම හොඳයි. මොකද මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ price range එකට මීට වඩා දේවලුත් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකෙන් බලාපොරොත්තු වෙන්න බෑ. ඒ වගේම අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ OS එක විදිහට බලා ගන්න පුළුවන් වෙනවා Android 11 උඩ base වෙච්ච XOS 7.6 කියන UI එක. ඉතින් ඒක නිසා මට නම් මේ ස්මාර්ට්ෆෝන් එකේ UI එක නම් කිසිම lag එකක් බලා ගන්න පුළුවන් වුණේ නැහැ. ගොඩක්ම ස්මූත් විදිහට මේක වැඩ කරා. අවසානාංශයෙන් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ගැන පොඩි සමරි එකක් කතා කරොත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ටිකක් ලොකු ඩිස්ප්ලේ එකක්, ඒ වගේම ටිකක් ලොකු බැටරි එකකුත් තියෙන නිසා ඔයා ඔන්ලයින් ක්ලාස් එකක් යන්න, ඒ වගේම සෝෂල් මීඩියා පාවිච්චි කරන්න සහ ඒ වගේම එන්ට්‍රි ලෙවල් මට්ටමේ කැමරා එකක් හොයනවා නම් සහ ඒ වගේම ගොඩක් යුනික් විදිහට ඩිසයින් කරපු බෑක් එකක් හොයනවා නම් මම හිතනවා ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක ගොඩක්ම හොඳ ඔප්ෂන් එකක් වෙයි කියලා. ඉතින් ඔන්න ඔය ටික තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ගැන ප්‍රධාන වශයෙන් අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා මෙන්න මේ Infinix Hot 11 Play කියන ස්මාර්ට්ෆෝන් එක ගැන ඔයාලට මේ වීඩියෝ එකේ යම් කිසි අයිඩියා එකක් ලබා ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයා මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරනවද? නැත්නම් මේ ස්මාර්ට්ෆෝන් එකක් ඔයා මිලදී ගන්න ඉන්නවද? ඒ ගැන අනිවාර්යෙන් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දායන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවට දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේම තමයි ඔයා අපේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් ඔයා පල්ලෙහා තියෙන ඔතපට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell notification icon එක click කරලා අපේ YouTube channel එක subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.